දන්නවද ලස්සන ළමයෝ, ජීවිතේ මොන තරම් ඔයාට මං ආදරේ කරත්, ජීවිතේ මොන තරම් මං ඔයා පස්සෙන් ආවත්, මං දන්නවා කවදාවත් මට ඔයාව හම්බෙන්නේ නෑ කියලා. අයිති වෙන්නේ නෑ කියලා දැන දැනත්, අයිති කරගන්න බෑ කියලා දැන දැනත් ආදරේ කරන එක මහා පිස්සුවක් තමයි. ඒත් මං ඔයාට ගොඩක් ආදරෙයි. ඒ ආදරේ වචන වලින් කියාගන්න බැරි තරම්. ඉතින් ලස්සන ළමයෝ, ඇයි දන්නේ නෑ මං ඔයාට මෙච්චර ආදරේ කරන්නේ. හැබැයි කවදා හරි දවසක ඔයා මගේ වෙනවා නම් එදාට මං කොච්චර සතුටින් ඉඳීද කියනවනම් මේ මුළු ලෝකෙම මට ලැබුණා වගේ ලොකු සතුටක් මගේ හිතට දැනෙයි. ඉතින් මං ඔයාට මෙච්චරටම ඇබ්බැහි වෙලා ඉන්නේ ඇයි කියලා මං දන්නේ නැහැ. හැබැයි මං ඔයාට ගොඩක් ආදරේ. ඔයාව අයිති කරගන්න බැරි වුණා. ඒකට මං ගොඩක් දුක් විඳිනවා. හැබැයි කවදම හරි ඔයා මගේ වෙයි කියලා මං බලාගෙන ඉන්නවා. ඉතින් අපිට කවදාවත් එකතු වෙන්න බැරි වුණත් කවදා හරි අපි දෙන්න එකතු වුණත් ඒ ආදරේ ඒ විදිහටමයි. ඒ ආදරේ ඒ තරමටමයි. ඉතින් ලස්සන ළමයෝ, මං ඔයාට ඒ තරමට ආදරේ. වචන වලින් කියන්න බැරි ආදරයක් මං ඔයාට දෙනවා. ඔයාට ඒක තේරුම් නැති වුණත් මං දන්නවා ලස්සන ළමයෝ, ඔයා තමයි මගේ ජීවිතේ මට වටිනම කෙනා. රෑට නිදාගත්තම හීනෙන් ඔයාගේ රූපේ පේන්නේ ඔයාට ආදරේ නිසා. ඉතින් මේ ආදරේ ඔයාට වටින් නැති වුණත් මං ඔයාට ගොඩක් ආදරේ. ඉතින් ලස්සන ළමයෝ, ඔයත් මට එච්චරටම ආදරේ කරනවා කියලා මං හිතින් හිතාගෙන හිටියට මං දන්නවා ඔයා මට චුට්ටක්වත් ආදරේ නෑ කියලා. කමක් නෑ, ඔයාගේ සතුට තියෙන තැනක ඔයා නතර වෙන්න. හැබැයි ඔයාට මේ ලෝකේ වැඩියෙන්ම ආදරේ කරන්නේ මං කියන එක විතරක් මතක තියාගන්න. මොකද ලස්සන ළමයෝ, මේ ලෝකේ වැඩියෙන්ම ඔයාගේ ජීවිතේට ආදරේ කරන කෙනා මං විතරයි කියන එක මං දන්නවා. ඉතින් කවදාවත් අයිති වුණත් කවදාවත් අයිති වුනේ නැති වුණත් මං ඔයාට ගොඩක් ආදරේ. ඉතින් මගේ ලස්සන ළමයෝ, මං ඔයාව ගොඩක් ආදරෙන් බලා ගන්නවා. අයිති වුණත් අයිති වුනේ නැති වුණත් ඔයා වෙනුවෙන් මුළු ජීවිතේම වුණත් කැප කරන්න බලාගෙන ඉන්නවා. ඉතින් ලස්සන ළමයෝ, මේ ආදරේ මේ විදිහට මං ඔයාට කියනවා. ජීවිතේ කොච්චර බඳුරා මල් තිබ්බත් ඒ මලකට සුවඳ දෙන්න බෑ. ඉතින් ඒ වගේ තමයි ඔයාට වෙන අයගෙන් ලැබෙන ආදරේ. ඒ ආදරේ බාඳුරා මලක් හා සමානයි. ඉතින් මගේ ආදරේ ඔයා බාඳුරා මලක් ගානට දැම්මට මගේ ආදරේ ඇත්තටම පිච්ච මලක් හා සමානයි. පිච්ච මලේ පිරිසිදු භාවය, පිච්ච මලේ සුවඳ කවදාවත්ම කියලා නිම කරන්න බෑ. ඉතින් ඒ වගේ තමයි මගේ ආදරේ. ඉතින් මගේ ලස්සන ළමයෝ, පරිස්සමෙන් ඉන්න, ඉන්න තැනක සතුටින් ඉන්න. ඉතින් මේ මුළු ජීවිතේටත් වඩා ආදරේ කරන කෙනෙක් ඉන්නවා කියලා විතරක් මතක තියාගන්න.